ආයුබෝවන් ඔබට සාදරයෙන් පිළිගනිමු ජැක් ග්‍රීලිෂ් ක්ලෙයාර් 20 අභියෝගය. අද අපි ඔබට අභියෝගයක් දෙනවා, සූදානම්ද? ප්‍රශ්නය 1. ජැක් ග්‍රීලිෂ් කවුද? ජැක් ග්‍රීලිෂ් පැදුරැල්ලක් වෙයි. ප්‍රශ්නය 2. ජැක් ග්‍රීලිෂ් කුමන කණ්ඩායමට අයත්ද? ජැක් ග්‍රීලිෂ් එංගලන්ත කණ්ඩායමට අයත් වේ. ප්‍රශ්නය 3. ජැක් ග්‍රීලිෂ්ගේ උපන් දිනය කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ උපන් දිනය 1995 වේ. ප්‍රශ්නය 4. ජැක් ග්‍රීලිෂ් කුමන පිටියක ක්‍රීඩා කරයි? ජැක් ග්‍රීලිෂ් මැද පෙළේ ක්‍රීඩා කරයි. ප්‍රශ්නය 5. ජැක් ග්‍රීලිෂ්ගේ පළමු වෘත්තීය කණ්ඩායම කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ පළමු වෘත්තීය කණ්ඩායම බර්මින්ගම් වේ. ප්‍රශ්නය 6. ජැක් ග්‍රීලිෂ්ගේ වර්තමාන කණ්ඩායම කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ වර්තමාන කණ්ඩායම මැන්චෙස්ටර් සිටි වේ. ප්‍රශ්නය 7. ජැක් ග්‍රීලිෂ්ගේ ජාතික කණ්ඩායම කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ ජාතික කණ්ඩායම එංගලන්ත වේ. ප්‍රශ්නය 8. ජැක් ග්‍රීලිෂ්ගේ ප්‍රියතම අංකය කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ ප්‍රියතම අංකය 10 වේ. ප්‍රශ්නය 9. ජැක් ග්‍රීලිෂ්ගේ ක්‍රීඩා ශෛලිය කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ ක්‍රීඩා ශෛලිය තාක්ෂණික වේ. ප්‍රශ්නය 10. ජැක් ග්‍රීලිෂ්ගේ පළමු ජාතික කණ්ඩායම කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ පළමු ජාතික කණ්ඩායම U19 වේ. ප්‍රශ්නය 11. ජැක් ග්‍රීලිෂ් කුමන වාර්ෂික තරගයකින් ජය ගත්තේද? ජැක් ග්‍රීලිෂ් යූරෝ 2020 හි ජය ගත්තේය. ප්‍රශ්නය 12. ජැක් ග්‍රීලිෂ්ගේ පියා කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ පියා පැදුරැල්ලකි. ප්‍රශ්නය 13. ජැක් ග්‍රීලිෂ් කුමන ක්‍රීඩාවකට ප්‍රිය කරනවාද? ජැක් ග්‍රීලිෂ්ට ෆුට්බෝල් ප්‍රියයි. ප්‍රශ්නය 14. ජැක් ග්‍රීලිෂ්ගේ උපන් නගරය කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ උපන් නගරය බර්මින්ගම් වේ. ප්‍රශ්නය 15. ජැක් ග්‍රීලිෂ්ගේ ප්‍රියතම වර්ෂය කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ ප්‍රියතම වර්ෂය 2017 වේ. ප්‍රශ්නය 16. ජැක් ග්‍රීලිෂ්ගේ ජාතික කණ්ඩායමේ පළමු තරගය කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ ජාතික කණ්ඩායමේ පළමු තරගය 2019 වේ. ප්‍රශ්නය 17. ජැක් ග්‍රීලිෂ්ගේ ක්‍රීඩා සම්මානය කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ට PFA Player of the Year සම්මානය ලැබී ඇත. ප්‍රශ්නය 18. ජැක් ග්‍රීලිෂ්ගේ ප්‍රියතම වර්ෂය කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ ප්‍රියතම වර්ෂය 2021 වේ. ප්‍රශ්නය 19. ජැක් ග්‍රීලිෂ්ගේ පළමු ජාතික කණ්ඩායම කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ පළමු ජාතික කණ්ඩායම U19 වේ. ප්‍රශ්නය 20. ජැක් ග්‍රීලිෂ්ගේ වර්තමාන කණ්ඩායම කුමක්ද? ජැක් ග්‍රීලිෂ්ගේ වර්තමාන කණ්ඩායම මැන්චෙස්ටර් සිටි වේ. ඔබට ස්තුතියි අපගේ ජැක් ග්‍රීලිෂ් ක්ලෙයාර් 20 අභියෝගය. ඔබට කැමති නම් අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න..